ඔයාලා හැම කෙනෙක්ම ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද දවසේ මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ චූටි දරුවොත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරන විට ගොඩාක්ම අත්‍යවශ්‍ය වන වාක්‍ය ඛණ්ඩයන් 25ක් ගැන. අපි හැමෝම ඇත්තටම ආසයි අපේ දරුවොත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරන්න. ඒ වගේම අපේ දරුවෝ පිටතැනකට ගිහින් ඉංග්‍රීසියෙන් කතා කරනවා දකින්නත් අපි හරිම ආසයි. ඉතින් අන්න ඒ නිසාම තමයි මම මේ ඊටමත් ප්‍රායෝගික වාක්‍ය කොටස් 25 ඔයාට කියලා දෙන්න තීරණය කළේ. මේ වීඩියෝ එක උවමනාවෙන් නරඹලා මේ ටික හොඳින් අවබෝධ කරගෙන එදිනෙදා කතා බහේදී දරුවොත් එක්ක මේවා භාවිතා කරන්න කියලත් මම ඔයාට යෝජනා කරනවා. අපි එහෙමනම් පළවෙනි වාක්‍ය ඛණ්ඩයේ ඉඳන් පිළිවෙලකට මේ වාක්‍ය ඛණ්ඩයන් 25 ඉගෙන ගන්න උත්සාහ කරමු. What's your name? ඔයාගේ නම මොකක්ද? What's your name? ඔයාගේ නම මොකක්ද? What's your name? ඔයාගේ නම මොකක්ද? Stand up. හිටගන්න. Stand up. හිටගන්න. Stand up. හිටගන්න. Sit down. වාඩි වෙන්න. Sit down. වාඩි වෙන්න. Sit down. වාඩි වෙන්න. Look here. මෙහෙ බලන්න. Look here. මෙහෙ බලන්න. Look here. මෙහෙ බලන්න. Listen to me. මට ඇහුම්කන් දෙන්න. Listen to me. මට ඇහුම්කන් දෙන්න. Listen to me. මට ඇහුම්කන් දෙන්න. Say hello. Hello කියන්න. Say hello. Hello කියන්න. Say hello. Hello කියන්න. Touch your nose. ඔයාගේ නහය අල්ලන්න. Touch your nose. ඔයාගේ නහය අල්ලන්න. Touch your nose. ඔයාගේ නහය අල්ලන්න. Show me your hands. ඔයාගේ අත් දෙක මට පෙන්වන්න. Show me your hands. ඔයාගේ අත් දෙක මට පෙන්වන්න. Show me your hands. ඔයාගේ අත් දෙක මට පෙන්වන්න. Wash your hands. ඔයාගේ අත් දෙක සෝද ගන්න. Wash your hands. ඔයාගේ අත් දෙක සෝද ගන්න. Wash your hands. ඔයාගේ අත් දෙක සෝද ගන්න. Brush your teeth. ඔයාගේ දත් මදින්න. Brush your teeth. ඔයාගේ දත් මදින්න. Brush your teeth. ඔයාගේ දත් මදින්න. Go to bed. නිදා ගන්න යන්න. Go to bed. නිදා ගන්න යන්න. Go to bed. නිදා ගන්න යන්න. Wake up. අවදි වෙන්න. Wake up. අවදි වෙන්න. Wake up. අවදි වෙන්න. Good night. සුබ රාත්‍රියක්. Good night. සුබ රාත්‍රියක්. Good night. සුබ රාත්‍රියක්. Good morning. සුබ උදෑසනක්. Good morning. සුබ උදෑසනක්. Eat your breakfast. ඔයාගේ උදේ කෑම කන්න. Eat your breakfast. ඔයාගේ උදේ කෑම කන්න. Eat your breakfast. ඔයාගේ උදේ කෑම කන්න. Drink water. වතුර බොන්න. Drink water. වතුර බොන්න. Drink water. වතුර බොන්න. Don't cry. අඬන්න එපා. Don't cry. අඬන්න එපා. Don't cry. අඬන්න එපා. Don't shout. කෑ ගහන්න එපා. Don't shout. කෑ ගහන්න එපා. Don't shout. කෑ ගහන්න එපා. Give me a hug. මට hug එකක් දෙන්න. Give me a hug. මට hug එකක් දෙන්න. Give me a hug. මට hug එකක් දෙන්න. Let's dance together. අපි එකතු වෙලා නටමු. Let's dance together. අපි එකතු වෙලා නටමු. Let's dance together. අපි එකතු වෙලා නටමු. Jump high. උඩ පනින්න. Jump high. උඩ පනින්න. Jump high. උඩ පනින්න. Clap your hands. අත්පුඩි ගහන්න. Clap your hands. අත්පුඩි ගහන්න. Clap your hands. අත්පුඩි ගහන්න. Draw a picture. පින්තූරයක් අඳින්න. Draw a picture. පින්තූරයක් අඳින්න. Draw a picture. පින්තූරයක් අඳින්න. Color the page. පිටුව පාට කරන්න. Color the page. පිටුව පාට කරන්න. Color the page. පිටුව පාට කරන්න. Run fast. වේගෙන් දුවන්න. Run fast. වේගෙන් දුවන්න. Run fast. වේගෙන් දුවන්න. එහෙමනම් ඔන්න ඔයාට ලස්සනම ලස්සන වැදගත් වාක්‍ය කොටස් 25ක් මම කියලා දුන්නා. චූටි දරුවොත් එක්ක එදිනෙදා කතා බහේදී අත්‍යවශ්‍යම වෙන. ඉතින් මෙන්න මේ වගේ
තවත් වාක්‍ය කොටස් 25ක් අරගෙන තවත් වීඩියෝකින් ඉක්මනින්ම හමු වෙමු. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.